මේ තියෙන්නේ චෙරි ටොමැටෝ. මේ වගේ සාමාන්‍ය කොටුවක් හදලා තියෙන්නේ චෙරි වලට. වැඩේ තියෙන්නේ අපි දැන් මේවට මෙච්චර මහන්සි වෙලා පොහොර ගහලා බෙහෙත් ගහලා ගෙඩි ටික ඔක්කොම කඩාගෙන ගියාට පස්සේ එළවලු එකතු කරන කට්ටිය ඉන්නවනේ. ඒගොල්ලන්ට අද ගිහින් දුන්නාම බිලක් දෙනවා අපිට. මේ තියෙන කිලෝ ගානට තොග ගන්න කීයද කියලා කියන්නේ නෑ, බලලා දෙන්නම් කියලා තමයි කියන්නේ. ඊට පස්සේ හෙට ගියාම කියනවා තාම බඩු විකුණලා නෑ, යවලා නෑ, අරකයි මේකයි කියලා. ඊට පස්සේ දවස් දෙක තුනක් ගියාට පස්සේ තමයි අපිට සල්ලි හම්බෙන්නේ. ඉතින් එතකොට අපිට දෙන ගාන අරගෙන එන්න වෙනවා. එතකොට දැන් ඔය දැන් බලයට පත් වෙලා ඉන්න කට්ටිය කියන විදිහට ගොවියට කරපු දෙයක්වත් නෑ. ඒගොල්ලෝ ඉතින් රෑ එළි වෙනකන් බයිලා කිය කී ඉන්නවා. අරමයි මෙහෙමයි මේක පුළුවන් අරක පුළුවන් කරලා.